පොඩියට ව්‍යාපාරයක් පටන් ගන්න ඉන්න ඔයාලට තමයි මේ වීඩියෝ එක. මෙතන බෙල් පිටින් රෙදි ගන්න තැනක්. මෙතන කිලෝ එක 1200 ඉඳලම තියෙනවා. මේ තියෙන්නේ 60 පළල විස්කෝස්. බතික් කෑලි තියෙනවා මීටර දෙකහමාර කෑලි. 375ක් විතර වෙන්නේ මේ කෑල්ලක්. එතකොට අපිට නයිටියක් කියුලට් දෙකක් විතර ඒ කෑල්ලකින් මහගන්න පුළුවන්. මේ තියෙන ලේස් කොටන් මේක මීටරයක් 325 ගානේ ඔයගොල්ලන්ට ගන්න පුළුවන්. ඊට වැඩි අඩුවෙන් කතා කරලා ගන්න පුළුවන් තොග ගන්නකොට. බෙල් පිටින්ම ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් එක බෙල් එකක් එක බෙල් එකක රෙදි තියෙනවා කිලෝ 25 30 ඔය වගේ 50ට යනකන් තියෙනවා. ඊට වැඩි ප්‍රමාණයක් තියෙනවා. රෙදි වල ගණන් කියන්න පුළුවන් වෙන්නේ රෙදි වල බර අනුව. 36 පළල බතික් කෑලි තියෙනවා. එතකොට යාරයක් 125ක් වගේ තමයි වැටෙන්නේ. 90 පළල බෙඩ්ෂීට් රෙදි තියෙනවා කොටන් එක. ඒකත් බෙල් පිටින්ම ගන්න පුළුවන් ඔයාලට. තව හොටෙල් වගේ කරන අයට බෙඩ්ෂීට් එක එක බෙඩ්ෂීට් වර්ග තියෙනවා. පිටරටින් ගෙන්නන ඒවත් තියෙනවා. ඒව නම් සිල්ලර ගන්න පුළුවන්. හැබැයි කෑලි 6කට වැඩි වෙන්න ඕනේ. මම ඒක වෙන වීඩියෝ එකකින් දාන්නම්. මෙතන තියෙන්නේ ඇඳුම් මහන්න ගන්න රෙදි විතරයි. බෑග් වලට ලයිනින් වගේ දේවලුත් තියෙනවා. බෑග් රෙදි වෙනම දාන්නම් වීඩියෝ එකකින්. දැන් ඔයගොල්ලන්ට පුළුවන් කමක් තියෙනවා නම් මේ රෙදි ගිහිල්ලා තමයි ගන්න වෙන්නේ. කෝල්ස් දුන්නට ආන්සර් කරන්නේ නැහැ. මොකද හැම වෙලේම බිසි.